කසාද බඳිනකොට තිබ්බ ආදරේ ටිකෙන් ටික නැති වෙලා ගිහිල්ලා මේ වයසක අම්මලා ඉන්නව නේද? මේ උන්දලාගෙන් අහන්නකො සමගියෙන් ඉන්නවද කියලා. ලොක්කාගේ වැන්නට බලන්නෙම නෑ ලොක්කා කියන අප්පා. ඔව් මේ උන්දලා සිල් ගන්න එනවා. ඇයි මෙහෙන් දෙනවනේ උදේට කෑමක් දෙනවා, දවල්ට කෑමක් දෙනවා, උදේ තේ එකක් දෙනවා, හවස තේ එකක් දෙනවා. ඔක්කොම ටික අත දිගැල්ලා සප්පායම් වෙලා යනවා ලොක්කා ඈනුන් අර පිලට වෙලා ඉන්නවා. ඔව් මේ උන්දා කඩි මුඩියේ මොනවා හරි චුට්ටක් හදාගන්න මට වෙලා යනවා. පාන්දරින් යන්න ඕනේ පන්සලට. කාක්කෝ ඇහැරෙන්නත් කලියෙන් කියලා මෙවුන් දැවිලා නිවන් යන්න ලොක්කා හරේ තේ වක් කරගෙන බිබී ඉන්නවා. තේ බඩ බහැලා ලොක්කාගේ තේම බීලා. ඔව් එහෙම ඉන්නවා. ඒගොල්ලා වේල් දෙක තුනම ගසා දාලා තටු දිග අරගෙන ලොක්කි යනවා හැන්දෑවට. අජ්ජ ඉමංච දිවසං උපෝසතං උපෝසාමි අට්ඨංග සමන්නාගතං සීලං සමාදියාමි කියලා 3:00ට පයින්නවා. තුනමාට පයින්නවා. මෙවුන්දලා දන්නේ මොනවද කිව්වේ කියලා. දිවුරුන් දුන්නේ මොනවා කියලාද? ඉර උදා වූ සිට ඉරු බැස යන තෙක් මේ සමාදම් වෙන අෂ්ටාංග උපෝසත සීලය මා නොකඩ කොට රකිමි කියලා ගිහිල්ලා තුනමාට පැනලා ගිහිල්ලා ආය තම්බනවා හරි බිත්තර. රැට කෙලින්ද. මට එක අපච්චි කෙනෙක් කියනවා මෙවුන් දාවලු හැන්දෑ වෙලා. මල්ලත් එල්ලගෙන ඇවිල්ලා ඉඳගත්තලු. ආමුදුරනේ මං අක්කරයක් වල් කෙටුවා වගේ කියාවිල්ලා ඉඳගත්තේ. අපේ අද නම් හරි අමාරුයි කියලා ඉඳගත්තලු. ඉඳගෙන ඉවර වෙලා මෙවුන්දට කියනවලු කවදත් නැති ආදරයකින් අද නම් රැට උයන්න බෑ. තේ ටිකක් බීලා බුදියමු කිව්වලු. අරුන්දා මට කියනවා හාමුදුරුවනේ හුලම් බිස්කෝතු දෙවේලටම කාලා හිටපු මට මේක කිව්වේ. එහෙනම් මෙවුන්දා සිල් රැකලා එනකන් ගේ දොර බලාගෙන වත්ත පිටිය බලාගෙන හුලම් බිස්කෝතු කකා තේ බිබී හිටපු ලොක්කාට මෙවුන්දාට සිල් අරන් ඇඟේ අමාරුලු පුතා. සිල් අර මෙවුන්දා සිල් ගන්නවා කියලා මොනවද දන්නේ කෙරුවේ? ඔට්ටු නවද්ද? ඇවිල්ලා හිටපු ගෑනු එකතු වෙලා මල්ලෝ පොර සූරයෝ වාගේ සීලය කියලා හැම එකක්වත් කෙරුවක් දන්නේ. එච්චර ඇඟේ අමාරු වෙන්න. ඒ වාගේ මහ පව්කාර අය ඉන්නවා. මම දැක්කා දීපිකා පියදර්ශනී පීරිස් මේ මෑතකදී කියනවා අපේ හාඳුන්නේ සුන්දර යුග ජීවිතයක් තියෙනවා නම් මම දකින්නේ මට ඒ ගීතේ පේන විදිය. ඒකෙම එකක් නෙමෙයි දන්නේ කියන්නේ මට පේන්නේ මෙහෙම. ගාට ඇවිදින් ඇස් දෙක වහලා hina වෙන්න ආදරේට කොනිත්තලා පෑල දොරින් පැන දුවන්න රැට ඉහ ඉන්දර කොඳුර කවි කියන්න පාට පම්පැදුරේ මට ටිකක් ඉඩ තියන්න. ගාට ඇවිදින් කියනකොට මට පේන්නෙම ලොක්කියක් නේ පුතා. අර කකුල් බකල් ගහ එන මට එහෙමමයි පේන්නේ. මං ඒක අමතක කරලා හිමින් ඇවිත් කියලා හිතුවට හඳුන්නේ පේන්නෙම නෑ එහෙම. පෙම්වතියක් හිමින් ඇවිල්ලා අර පෙම්වතාගේ මූණ වහන කතාවක් කියන්නේ කියලා මං හිතන්න හදනවා. මට එහෙම එන්නෙම නෑ. එන්නෙම ගාට ඇවිදින් අරුන් තමයි පේන්නේ. මට ඒකේ චිත්‍ර කතාව පේනවා. දරුවෝ ටික කසාද බන්දලා දීලා ලොක්කයි ලොක්කී විතරයි ගෙදර. හරි සමගිලු මේ දෙන්න. අරුන්දා කුස්සියේ උයනවලු. එක දවසක් අර අප්පච්චිට හුදකලා බව හින්දා එවුන්දා ඉස්සරහ දොරකඩ ඉඳගෙන නිකටට අත තියාගෙන කල්පනා කරගෙන ඉඳලා. අරුන්දා උයා ඉඳලා එබිලා බැලුවලු මෙහෙම. බලනකොට මෙවුන්දා ලොකු කල්පනාවක ඉන්නවලු.
අරුන්දට දුක හිතුණලු. ඒ අම්මට දුක හිතුණලු. හුදකලා බවක් දැනෙන්න ඇති. කවුරුත් නැණේ ඉතින් ගෙදර මාත් කුස්සියේ කියලා මෙවුන්දා හිමින් ගියාලු පිටිපස්සෙන්. ගිහිල්ලා ලොක්කා මේ වාගේ ඇත්තටම තියනවා නම් මැරෙන්න හිතෙන්නේ නෑ පුතා ඇත්තටම මෙහෙම තියනවා නම් ලොක්කාගේ ඇස් දෙක වැහුවලු. අර අවුරුදු 18 වාගේ මෙවුන්දා රංගපෑවක් කළා ලොක්කාගේ අර වේදනාව යටි හිතේ තියෙන වේදනාව දැවෙන අසුන්දර එක මකණ්ඩ ඇස් දෙක වැහුවා. වහලා අත් දෙක අරගෙන පත්තෙන් අල්ලලා මෙවුන්දා පැත්තට බැලුවාලු. ලොක්කත් මේ මුඩු අතට බැලුවාලු. බලනකොට අතීතයේ තමන්ගේ සුන්දර පෙම්වතිය දැන් නාකි වුණත් එසේමයි. ලොක්කි දත් නැති කටින් hina වුණාලු අරුන්දා දිහා බලලා ප්‍රේමණීය hinaවක්. ලොක්කට එකපාරටම අවුරුදු 25 වාගේ දැවුණාලු. අවුරුදු 25 වාගේ දැනිලා ලොක්කා hina වුණාලු. ඒ ගමන අරුන්දා පත්තෙන් අතෑරලා චූට්ටක් අල්ලලා කන් කෙලවරෙන් කොනිත්තලා කුස්සියටම දිව්වලු බකල් ගගා. ලොක්කාට ආපු ගැම්මට ලොක්කා නැගිට්ටලු. නැගිටලා පුතා උන්දා කුස්සියට ගිහිල්ලා අරුන්දට තට්ටුවක් දාලා කිව්වලු තේ ටිකක් බීලා දෙන්නම උයමු. මැරෙනකම්ම පුතා අර අතිනත ගත්ත දවසේ ඒ අතට අත ගන්න වෙලාවේ සොඳුරු පෙම්බස් කියපු කාලේ ඒ තිබුණු ආදරය සෙනෙහස කරුණාව දයාව මෛත්‍රිය ලගන්නාසුළු බව ආදරය ප්‍රේමය රඳවාගෙන මරණයනුත් සමුගෙන ගියා නම් ඒක තමයි සිද්ධාර්ථ කුල පරම්පරාවේ යසෝදරා කුල පරම්පරාවේ උතුම් මානව ධර්මය. එහින්දා ඔබේ පවුල් වල ඇවිලෙන ගිනි තියනවා මන් දන්නවා. ගිහිගේ ගිනි ගයක්සේ නිතර දවන සුළුයි. එහින්දා කරපු වැරදි මත තමා ගිනි පත්තු වෙන්නේ. ආන් ඒවා හොඳට හොයලා බලන්න. අනියන් සබදතාවයන් ගොඩයි. ඉස්සර වගේ නෙමෙයි දැන්. ජංගම දුරකථනයත් රත වාහන ලැබීමත් කාන්තාවෝ රැකියාවන්ට යෑමත් කරන කොටගෙන අනියම් සබදතා ගම් ගෙවල් වල බොම ඇවිල්ලා. ළමයි දුරස්ත පන්ති වලට යෑම නිසාවෙන් බාහිර පන්ති අධ්‍යාපන ගමන් වැඩි නිසාවෙන් තරුණ ළමයි නොමග ගිහිල්ලා අනියන් සබදතා බොම. මන් දන්නා ගෑනු ළමයි විවාහක ස්වාමියෝ එක්ක පැනලා ගියපු අය අනන්තයි. කසාද බැඳපු අය එක්ක පැනලා ගියා. ගොඩාක් ළමයි මේ විදිහේ ජීවිත අවුල් කරගෙන මහා සමාජ ගැටලු රාශියක් ඛේදවාචක රාශියක් තියෙනවා. රටක් හැටියට ගත් කල මුළු රටම වැරදි ගමනක ගිහිල්ලා පාපතර ගමනක ගිහිල්ලා රටම හිඟා කන තැනක තියෙන්නේ. ඒ නිසාවෙන් අනන්ත දුක් විඳින අපි මේ දුකෙන් සමුගෙන ලස්සන ශ්‍රී ලංකාවක් නිර්මාණය කරන්නට වැටුණු ශ්‍රී ලංකාව නැවත නගා හිටවන්නට බිඳුණු ශ්‍රී ලංකාව නැවත ඒකාබද්ධ කරන්නට අනන්ත පාපයෙන් දැවෙන ශ්‍රී ලංකාව පුණ්‍යවන්ත දේශයක් කරන්නට හිඟා කන ශ්‍රී ලංකාව සෞභාග්‍යයෙන් සපිරි පුණ්‍යවන්ත උත්තම රාජ්‍යයක් කරන්නට වරම් ඇති පරිශ්‍රයක් හදන්න නොකරපු පව් නොකරන ගමන් කරපු පව් නවත්තන්න වීරිය කරන්න.